මේ තමයි Thomson ampere 40 voltage ප්‍රොටෙක්ටර් එක. මේකේ වෝල්ටේජ් එක මෙතන ඩිස්ප්ලේ කරනවා. මෙතන ඇම්පියර් එක ඩිස්ප්ලේ කරනවා. මෙතන වෝල්ටේජ් අඩු වැඩි වුණාම ඩිස්ප්ලේ කරනවා. මෙතන ඇම්පියර් අඩු වැඩි වුණාම ඩිස්ප්ලේ කරනවා. මේ තමයි සෙටින් කරන ටික කරන්න තියෙන බටන් එක, සෙට් බටන් එක. මේක අප් ඩවුන් කරලා සෙටින් ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. මේ තියෙන ඔන් ඔෆ් බටන් එක. ඒ වගේ තමයි මේකේ පෙනුම තියෙන්නේ. වෙන්ටිලේෂන් වලට හෝල්ස් තියලා තියෙන පිටිපස්සේ. මේකට 6mm cable එකක් පහසුවෙන් කනෙක්ට් කරගන්න පුළුවන් ටර්මිනල්ස් තියෙනවා. මේ තමයි Thomson ampere 40 voltage ප්‍රොටෙක්ටර් එක. මේකේ වෝල්ටේජ් එක මෙතන ඩිස්ප්ලේ කරනවා. මෙතන ඇම්පියර් එක ඩිස්ප්ලේ කරනවා. මෙතන වෝල්ටේජ් අඩු වැඩි වුණාම ඩිස්ප්ලේ කරනවා. මෙතන ඇම්පියර් අඩු වැඩි වුණාම ඩිස්ප්ලේ කරනවා. මේ තමයි සෙටින් කරන ටික කරන්න තියෙන බටන් එක, සෙට් බටන් එක. මේක අප් ඩවුන් කරලා සෙටින් ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. මේ තියෙන ඔන් ඔෆ් බටන් එක. ඒ වගේ තමයි මේකේ පෙනුම තියෙන්නේ. වෙන්ටිලේෂන් වලට හෝල්ස් තියලා තියෙන පිටිපස්සේ. මේකට 6mm cable එකක් පහසුවෙන් කනෙක්ට් කරගන්න පුළුවන් ටර්මිනල්ස් තියෙනවා.